නාමල් රාජපක්ෂ කොහොමද ආණ්ඩුව ගෙදරක ඉන්නේ? පුතත් ගෙදරක, තාත්තත් ගෙදරක, බාප්පත් ගෙදරක, පොඩි බාප්පත් ගෙදරක, මහප්පත් ගෙදරක ආණ්ඩුවේ. හිස් මිනිස්සු. මම මෙහෙම කතා කරනකොට මට වියරුවෙන් කෑ ගහන්න නැත්නම් කාටද කෑ ගහන්නේ? එක පාරක් දෙන්න. කතානායකතුමනි මේකේ බලය තිබ්බනම් මේ ඉස්සරහා පේළියේ ගොඩක් අය හිර ගෙදර. මද කුඩියනකොට හෙලිකොප්ටර් තුනක් කරගෙන යනවා. එකක ප්‍රශ්නයක් ඔය අනිත් එකට පනින්න. පනින්න වෙන්නේ බිම. මේ එක්තරා 83 පක්ෂය මේ 83 තමයි ජවිපෙ. මම ඒකයි කිව්වේ සුපර් මාකට් එක කරලා පෙන්නන්න, සුපර් මාකට් එක කරන්න එපා. අපේ රට රට යන්න පුළුවන් හැම කෙනාම රට දාලා යනවා. ලංකා ඉතිහාසයේ මෙතෙක් සිද්ධ වෙන දෙවැන්තම බුද්ධිගල දිසානායක මුදලිය දිසානායක අනුර කුමාර දිසානායක. නමුත් ඒකම රම්පණ්ඩගේ කොල්ලා අපි ජනාධිපති කරගන්න. හැබැයි මේ කවුද කියලා කිව්වොත් ඔබ පුදුම වෙනවා. අනුර කුමාර දිසානායක.